විදෙස් ගත ලාංකිකයන් වෙනුවෙන්ම පුවත්තරන්නේ නැ අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ශ්‍රී ලංකා විදෙස් සේවා නියුක්ති කාර්යාංශය මා ජනතාවට විශේෂ දැනුම් දීමක් සිදු කර තිබෙනවා. ඒ ඊශ්‍රායලයේ සාතු සේවා රැකියා සඳහා කිසිදු බාහිර පාර්ශවයකට මුදල් ලබා දීමෙන් වළකින ලෙසයි. දෙරට අතර ඇති කරගත් අවබෝධතා ගිවිසුම අනුව ශ්‍රී ලංකා විදෙස් සේවා නියුක්ති කාර්යාංශය මගින් පමණක් ඊශ්‍රායලයේ සාතු සේවා රැකියා ශ්‍රී ලාංකිකයන්ට අවස්ථා හිමිවන බවයි එම කාර්යාංශය නිවේදනය කරන්නේ. එලෙස ඊශ්‍රායලයේ රැකියා හිමි වූ තවත් පිරිසක් ලබන 26 වෙනිදා ඊශ්‍රායලයේ වළා පිටත්ව යාමට නියමිත අතර පසුගිය වසරේ අප්‍රේල් 28 වෙනිදා සිට මේ දක්වා ශ්‍රී ලාංකික 389 දෙනෙකුට ඊශ්‍රායලයේ සාතු සේවා ක්ෂේත්‍රයේ රැකියා හිමිව තිබෙනවා.